අපි ආව වෙනසකටත් එක්ක ඔන්න තල්මස්සු බාන්නේ කියලා හිතාගෙන ආවේ. තාම තල්මස්සු නම් හම්බුන්නේ නැහැ. ඒ යනගමන් අපිට සෙට් වුණා නැවා. මේ කට්ටිය ෆන් එකක් දෙනවා අපිට. ඔයාලට පේනවද දන්නේ නැහැ. ඔව් බලන්න. මේ හරිය එක්කෙනෙක් ඉන්නවා. හරි. යාත් වෙන්නේ ඉන්නේ. ඔන්න අපි ඉදේම ආවා තල්මස්සු බලන්න. තාම නම් තල්මස්සු හම්බුන්නේ නැහැ. ඒත් නැව් දෙකක් නම් හම්බුණා ලස්සන. හිතුවා කෑම කන්න ඕනේ කියලා දැන් කෑම කන ගමන් ඉතින් බලාගෙන ඉන්නවා පොඩ්ඩක්. දෙම් ආවා. පැය දෙකක් විතර ආවා. මේ සරත් අයියේ. ඔව් පැය දෙකක් විතර ආවිලා තියෙනවා. අපි කොට්ටව දුරින් දෙන්නේ මේ. අතම්ම 47ක් විතර දියමින් ඉන්නේ. බලන්න. වෙනද වගේ නෙමෙයි කොහොමවත් වටේ ගොඩබිම නම් පේන්නේ නැහැ. ගොඩබිමවත් පේන්නේ නැහැ. නැව් පමණ නැව් පේනවා. සාමාන්‍යයෙන් මේ ඉන්න සීමාවට එන්නේ මේ මොන වගේ මාළු අල්ලන්නද? දැල් මාළු, බලයෝ, කෙලවල්ලු, කොප්පරු, තලපත්තු, මහා මාළු වර්ග තමයි. පොඩි මාළු වර්ග මෙහෙන් නෑ. පොඩි මාළුත් අහු වෙන කාල තියෙනවා. ඒ කාලට අහු වෙන්නේ මේ කාලට නම් ඉතින් මහා මාළු තමයි අහු වෙන්නේ. මහා බලයෝ, කෙලවල්ලු, කොප්පරු, තලපත්තු මාළු තමයි අහු වෙන්නේ. සාමාන්‍ය මේ කාලට තල්මස්සු බලන්න පුළුවන්. තල්මස්සු ඒකම රිස්ටිරෝ කියලා කියන්න බෑ. ඉතින් ඉන්න දවස් තියෙනවා, නැති දවස් තියෙනවා. ඉතින් මතුවෙන වෙලාවල් කියන්න බෑ. ඉඳලා බලන්න ඕන. මේ ලයින් එකේ ඉඳලා නම් පස්සේ ඉතින් මතුවෙන දවස් තියෙනවා, නැති දවස් තියෙනවා. දවස් වලට එක විවිධාකාර විදියට ඉතින් මුදේ කියන්නේ වෙනස් වෙනවා. දැන් සාමාන්‍යයෙන් දැන් මෙතෙන්ට ගොඩබිම පේන්නේ නෑනේ. නෑ. සාමාන්‍යයෙන් දැන් මේ GPS එක නැති වුණොත් එහෙම ගොඩබිම හොයාගන්නේ කොහමද? ඒක අපේ දැරිමක් තියෙනවා. ඒ දැරිමෙන් එහාගේ ගොඩබිම හොයාගන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය කොහොමද හොයාගන්නේ? දැන් අපි දැන් මේ හුලං එන අත බලලා අපිට තේරෙනවා දැන් හුලං එන්නේ මේ අතේ කියලා. ඒ අතට අපි දුවනවා. අපි දන්නවා හුලං වම් කන්ට වදිනවා නම් අපි දන්නවා මේ වාරේ හුලං එන්නේ කියලා. දැන් දකුණු කන්ට වදිනවා නම් ඉස්සරහා හුලං එනවා කියලා. දැන් ඒ කාලෙන් කාලෙට හුලං වෙනස් කරනවා. ඔව් දැන් වාර කනට දකුණු කන්ට හුලං වදිනවා. මේ හරහේ කෑල්ලට හරහේ වාර කන අවසන් වෙලා හරහේ කෑල්ලට දකුණු කකුල මේකට වදින්නේ. මූණට වදින්නේ අපේ වතුර පාර බෝට්ටුව දුවරක. ඒකෙන් තමයි අපි හොල්මිය දෙයස වෙනස් වෙන්නේ. දැන් හුලගෙනුත් අපිට ඕනනම් බලා ගන්න පුළුවන්. දැන් වාර කනේ එන හුලඟ වෙනයි. නැතු දැන් හුලං මාරු කොල්ල හරේ මෙහෙ වෙලා දැන් හුලං දෙපැත්ත හරේ මෙහෙ පටලැවිලා එනවා නම් අපිට ගොඩ පැත්තෙන් හුලං වැඩියෙන් එන්නේ. ගොඩ පැත්තේ උතුම අපිට දැනෙනවා ටකස්. එවන් දැන් අපිට දුවන්න පුළුවන්. ඒක අපි දන්නෝ ඒක. ඕක දැන් ඕක මේ තාක්ෂණය වල නැටකදී ආපුවක් විස්තර ඉතින් ඕක ඒ විදිහට නේද? දැන් මේකෙන් පෙන්නන පා වෙන වේගය මේ තියෙන්නේ ස්පීඩ් එක. මේකේ තියෙනවා මේකේ තියෙනවා ස්පීඩ් එක. අද දියවැලේ වලාලයි නේ. පොයින්ට් 7ක්. මේ මෙතනින් පෙන්නන්නේ මේ පා වෙන වාසිය. මේ යටින් පෙන්නන්නේ අපි අවිතු දුර. අපි ඉන්නේ දෙවෙනි නැව් කෝස් එකේ නේ. බලමු try එකක් දාලා. මාළුවෙකුත් අයිල්ලන්න try කරන්න ආවා. බලමු මොකක් හරි ඔයාලට වෙනස්ම දෙයක් පෙන්වන්න තමයි හිතාගෙන ඉන්නේ. මොකක් හරි try එකක් දාමු. එනවා. නැවක් එනවා කෝස් එකේ. නැව් නම් එනවා බස් එන ගානට නේ. ඔව් තව එකක් එනවා. අතන තව එකක් එනවා. තා හරියට බොඩිනුත් එනවා. අනාරිනුත් එක්ක යන වරවල යන්න වෙන්නේ නැහැ. මේ නැව් වලින් එන කරදරයි නේ. අපේ දැල් කප්පල යනවා අපෝ එන කරදරයක් තියෙන එකක් තියෙනවා. අපිට එක පැත්තෙන් බලනවා ඒ කට්ටිය සීමාවෙනේ ආවිල්ලා පන්න කරන්නේ මාළු වෙන්නේ සීමාවල් වල. අපි අයව දැම්මා ඉතින් මේක බෝට්ටු ගැටියට වැටෙනවා පස්සේ ඉතින් කරන්න බේරන්න බෑ. ඉතින් දැල් කපා යනවා මේව තමයි ඉතින් ප්‍රශ්න. පිටින් බාධක බෑද රස්තාව කරනෝයි.
දාලා තියන්නේ හැමතැනම. එනවනේ. ඔය නෑ යනකොට වඩා හොඳයි වතුර පායිනවා.